දැන් අහිංසක ජනතාව කියන්නේ කවුද කියන්න? අහිංසක ජනතාව කියන්නේ කවුද? දැන් අපේ රටේ ලක්ෂ 220ක් ඉන්නවා. හරි? අපි අහිංසක කියන්නේ කවුද? ඒකෙන් කී දෙනෙක්ද? හරි? එතකොට ප්‍රතිශතයක් හැටියට කවුද? අපි ගමු අහිංසකම කියන කණ්ඩායම, ඒ කියන්නේ ජීවත් වෙන අමාරුම කණ්ඩායම ගමු. දරිද්‍රතාවයේ ඉන්න කට්ටිය ගමු. හරි එතකොට ඒ කට්ටිය අවම වශයෙන් දෙගුණ වෙලා නම් සමාජ සුබසාධනය වෙනුවෙන් රට වියදම් කරන්න බලාපොරොත්තු වෙන ප්‍රමාණය බිලියන ගණකින් අඩු කරලා නම් වැඩි කරනව වෙනුවට එහෙමනම් සමාජ ඔය අහිංසක ජනතාවට සෙතක් සලසන්න හැකියාවක් තියනවා කියලා මම නම් විශ්වාස කරන්නේ නැහැ. මෙතන තියෙන මැජික් එක තමයි මේකේ මහලුකුවට බදු ගහන්නේ නැහැ මේ අයවැය මහලුකුවට. දැන් පාර්ලිමේන්තුවේ සම්මත වුණේ නැති වුණාට තාම හරි වැට් එක වැඩි කරා 8 ඉඳන් 12ට 12 ඉඳන් 15ට. ආදායම් බදු වැඩි කරා 18 ඉඳලා 36ට. ආයතන මත ලාභාංශ බදු වැඩි කරා සමහර ඒවා 0 ඉඳලා 30ට සමහර ඒවා 15 ඉඳලා 30ට සමහර ඒවා 24 ඉඳලා 30ට. හරි. ඊට පස්සේ පෙට්‍රල් ඩීසල් භූමි තෙල් වල තිබිච්ච සම්පූර්ණ සහනාධාරය අයින් කරා. කරලා ඒක මිල වැඩි කරා. ඊට පස්සේ ජල ගාස්තුව වැඩි කරා. ඊට පස්සේ මේ ලයිට් බිලේ මේ ගාස්තුව වැඩි කරා. හරි එතකොට මේ ඔක්කොම බදු දැන් ජනතාව මත පැටවිගෙන එනවා. සමහරව තාම පාර්ලිමේන්තුවේ සම්මත වෙලා නැහැ. හැබැයි ඒව සභාගත කරලා ඉවරයි. එතකොට ඒව ආයේ බජට් එකේ කරන්න ඕනේ නැහැ. ඒක කරලා ඉවරයි. දැන් මේ වෙද්දි දැන් සහනයක් බලාපොරොත්තු වෙන කොට්ටාෂත් තමයි මේ රජයේ සේවකයෝ. මොකද බඩු මිල වැඩිවීමට සාපේක්ෂව කිසිම මිල වැඩිවීමක් පඩි වැඩිවීමක් සිදු වෙන්නේ නැහැ. ඕටි කප්පාදුව බටා කප්පාදුවත් එක්ක එහෙම ඒගොල්ලන්ට ලැබෙන ආදායම සම්පූර්ණයෙන්ම අඩු වෙලා තියෙනවා. ඔබතුමා හිතන්නේ නැද්ද පොඩ්ඩක් කො මේකෙන් සහනයක් ලැබිය යුතුයි කියලා? නැහැ සහනයක් ලැබිය යුතු දැන් අපි බලමුකෝ පඩි වෙනුවෙන් කොච්චර වියදම් කරලා තියෙනවද කියලා. මේ අවුරුද්දේ පඩි වෙනුවෙන් වියදම් කරනවා බිලියන 420ක්. එන අවුරුද්දේ පඩි වෙනුවෙන් වියදම් කරන්නේ බිලියන 380යි. ලොකු ගාණක් ගන්නවා. ඒක අඩු වෙලානේ. එතකොට 420 ඉඳන් 380ට අඩු වෙලා කියන්නේ බිලියන මේ 40ක් නේ. ඉතින් දැන් ඔබතුමා වගෙන් අහන්නේ රජයේ සේවකයන්ට අමාරුයි. රජයේ සේවකයන්ගේ පඩියට සාපේක්ෂව ඔවුන්ගේ වියදම වැඩි වෙලා ඇත්ත වශයෙන්ම කියනවා නම් වියදම දෙගුණ වෙලා. හරි. මොකද ආහාර උද්ගමනයේ 95%ට ගියා. හරි. එතකොට වියදම දෙගුණ වෙච්ච රජයේ සේවකයන්ට මේවා මම මේ කතා කරන්නේ රහස් දෙයක් නෙවෙයි. මේවා මේ විසර්ජන පනතේ තියෙනවා. හරි. එතකොට 420 ඉඳන් 380ට අඩු කරලා නේ තියෙන්නේ, වැඩි කරලා නෑ. ඉතින් කොහෙද වැඩි වෙන්නේ? වැඩි වෙන්නේ නෑ. අඩු කරලා තියෙන්නේ. හරි අඩු කළා තියෙනවා. අඩු කළා තියෙනවා වැඩි නෙමෙයි. ඒ කියන්නේ කිසිම සහනයක් ලැබෙන්නේම නැහැ. ඒක තවත් අඩු වෙනවා. ඒක තවත් කපාදුවක් සිදු වෙනවා කියන එකයි. ඒක තමයි මම මේ අහන්නේ. එතකොට එක පැත්තකින් බදු වැඩි වෙනවා. පාර්ලිමේන්තුවේ මේ බදු ටික සම්මත වෙච්ච ගමන් බදු ආයෙ වැඩි වෙනවා. හරි. පාර්ලිමේන්තුවේ දැන් මේව සම්මත වුණාම බදු වැඩි වෙනවා. දැන් කණ්ඩායමක් උසාවියට ගිහිල්ලා කිව්වා රෙට්‍රොස්පෙක්ටිව්ලි මේක ගහන්න බෑ කියලා. ඒ කියන්නේ බදු වැඩි කිරීම ඔක්තෝබර් 1 වෙනිදා ඉඳන් එන්නනේ ආණ්ඩුව මේ ගැසට් එකේ මේ පනතෙන් ඉදිරිපත් කරේ. උසාවියෙන් කිව්වා එහෙම කරන්න බෑ දෙසැම්බර් 1 වෙනිදා වෙනකන් ඉන්න ඕනේ කියලා. හරි එතකොට දෙසැම්බර් 1 වෙනිදා ඉඳලා මේ බදු වෙනවා. දැන් මේ බජට් එක ඉදිරිපත් කරන 2023 ජනවාරි ඉඳලානේ.
hari itu kuda badu ya pi jam badu jam kisi pramana kwedi una ne jana tam jana tawa dale tibitsa sahana godak daruna dang aing una ne itu kuda e aing una hama jana tawa dale tina pida ne wedi una ne dale e wedi una na raja seve kian dake wana me raja seve kyo aduka lane me hateng wisra me na kate wisra me ai namun misal adu kiri mana ini negara ini mana, jadi mandarnya kiri ini kereta kiri ada kira, jadi orang itu sunat kereta kiri ada puluhan kilo kiuan, kiri betulnya kian deh, namun laksa sangka ada pilih sangka yang unik, nih, ini mana kau mau dahar sih wisir di bintang ke tuhun sih asur adu kira, ini oke damai, atta kata, ini ekai mama kiuwe, ada jangan tahu ini maha pidan nih, ini mana කොහෙන්ද කපන්න ඕනේ ජනතාවගේ මේ දැන් මේක කපලා තියෙනවා පඩි හරි එතකොට කැපුවට මම කියන්නේ ඇලිගේෂන් එක කපලා තියෙනවා කොහෙන්ද වැඩි වෙන්නේ හරි මොනවටද මේ මේ බිල්ඩින් ගහන්න සල්ලි ඇයි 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 මේ වියදම් කරන්නේ මේ මේ වාහන ගන්න සල්ලි hari itu kotam, ahi emana, emati mandele, wedi keran ni, ahi tawa kabinet emati uru bat keran, bat keran macam ada sakit ni mana? Itu emati mana macam ni? Candi laba kan orang ni sa, me emati uru kan dah emat bat keran ni mana kira? Ego lo candi dene ni kira, emati uru keran apa? Hari ini langgar, dan tawa tisa ta pat kare, me kauda me raja me tu ruti sa ta pat kare. Mai tana dana dama emati lain wane wisa tu boel, wisa tu tiat, wisa, wisa. Raja baru tu. Nene mang kene, kabinet wisa, kabinet wisa ai, arawa hatali hai, tisa ta. Tisa. Kore panas sa ta. Hari api hitamu tawa, tawa dahaya pat kara kila kabinet. Tuh hata hata i hatte awai. Mune wikare hatte. Emati baru hatta awak kau ni tu, bangkolot tu lah tiada rata kat. Emati baru hatta awak kau ni tu, bangkolot tu lah tiada rata kat. Kian tu, dengan kau utara ramai mana. Tapi emati orang orang yang biar dia makan hari itu dengan kerja, emati coaching yang apa, be anugerah berita, laksa, kalau hak itu berita, tiada laksa lagi dengan dia. Nanti, eh emak awal hari coaching yang apa, nampun dah, ikan ada arsya. Eh emak kerana apa, nampun dah, ikan prasnya, ne? Emati emak biar cerita kerana nampun ne? Hemadam kauji anu na ngodai. Hebat, ini kan ni mami ahan. Mami ahan ni, parti kebangan itu kan permainan harusnya bisse indahlah tunsia suoda adu karena awasta awe di, daritata awe dekunu velat iena awasta awe di, udha mane siyeta anu bahata velat iena awasta awe di, me rata bangkolot velat iena awasta awe di, me rata na hemati baru hatta awa kono de, ko adarsh. Loku kakulua kohon ada apa ini? Loku kakulua kohon ada apa ini? Adi itu. Enak, poli kakulua ya itu keling. Nah, ini benda kerana samaan sudah nama kita ini desa panen masa itu gulak tasuil ane itu. Desa panen, dem metana, mesielu deh kerana hari janata awak ikan kata awak awas ya. Mereka mehema kerana bah. Janata awak ikut kata awak yang ganda na, janata awat awas ta awat denno ne, taman tak amati, kanda ama pat kerana, evan. Martu masa ikut kerana bulua. Mandate tak kono, janawara mana kono, janawara mana tu mek israhan yang de bay, mek yang de bay janawara mana tu israhan. Ini orang dah ikhlas jadi, bapak saya kelima kini, kami mati warna, kalau sini kami mati warna tiada tu pun ham wata warna kami rata ini naik iela. Muka tu wata warna nanti. Balan tu ko me andu itu, amati orang hatta awap pat kerana buluan na, amati orang ni tiada beri. Muka tu pras ni, muka tu wata warna pras ni muka tu kian, muka tu ay beri. Kalau ne salli ya na wah, salli di lana tiada ni, salli pas kerana tiada ni, amati orang ko masih hari sekarang salli pas kerana tiada ni amati orang ni tiada. Oya palat sabah, palat pal ni mati war nai, parlimen tu mati war nai, kita harus tiada nak buluah. Kisah kita luar nai.
දැන් බලන්න ගිය සතියේ ඇමරිකාවේ මැතිවරණ රැළක් තිබ්බා. සෙනෙට් මැතිවරණ තිබ්බා. කොංග්‍රස් මැතිවරණ තිබ්බා. මේ දෙකම එකට තිබ්බා. ජනාධිපති මැතිවරණ තිබුණේ නැහැ. එතකොට බොහෝ රටවල්වල ඉන්දියාවේ පවා එක දවසක එක ඡන්දයකට වඩා පවත්වනවා. ඇයි අපේ රට මහ විශාල සුවිශේෂ රටක්ද? අපේ රටේ මිනිසුන්ට ඡන්ද පොලට ගියාම පළාත් පාලන පළාත් පාලන මන්ත්‍රීවරයා හැටියට සුදුසු පුද්ගලයා කවුද කියලා එක කොළයක් තියෙනවා. දිස්ත්‍රික්කයේ පාර්ලිමේන්තුවරයා කවුද කියලා තව කොළයක් තියෙනවා. ඒ කොළ දෙකේ කතර දෙකක් ගන්නවා. මොකක්ද තියෙන ප්‍රශ්නේ? අපේ මිනිසුන් මේ දේ කරගන්න හැකියාවක් නැද්ද? අපේ මිනිසුන් මොලයන් නැද්ද එහෙම කරන්න? ඇයි අපිව මේ විදියට අපේ මිනිස්සුන් මේ විදියට මේ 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 පල්ලෙහාට දාලා කතා කරන්නේ? කොහොමත් මැතිවරණේ තියන්න ඕනේ පළාත් පාලන මැතිවරණේ කොහොමත් තියන්න ඕනේ මාර්තු වෙනකොට. ජනාධිපතිවරයාට හැකියාවක් තියෙනවා මේ පාර්ලිමේන්තු ඡන්දයකුත් මාර්තු වෙනකොට කතා කරන්න. එතකොට එක මැතිවරණයකට බිලියන් 10කුයි තවත් මැතිවරණයකට බිලියන 10කුයි වියදම් කරනවා වෙනුවට ඇයි බැරි වෙන රටවල් වල කරනවා වගේ මේ මැතිවරණ දෙකම එක දවසේ තියන්නේ? බැරි හේතුවක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න. බැරි හේතුව මොකද්ද කියලා? ජනාධිපතිවරයාට නීත්‍යානුකූල බලය තියෙනවා 21 වෙනි ව්‍යවස්ථා සංශෝධනයෙන් පස්සේ. රටේ නීතිය තියෙනවා පළාත් පාලනේ තියන්න. අපේ මිනිස්සු කියන්නේ ජනතාවගේ මතයට සවන් දෙන්න. මේ තියෙන ආණ්ඩුවට ජනතාව විරුද්ධයි. මේ තියෙන ආණ්ඩුවට ජනතා ප්‍රසාදයක් නැහැ. මේ තියෙන ආණ්ඩුව ජනතාව එළවලා තියෙන්නේ. මේ තියෙන ආණ්ඩුව බලෙන් ඉන්නේ. ජනතාවගේ කැමැත්ත නැතුව ජනතාව පිට බලය යොදවලා තමයි මේ කට්ටිය ඉන්නේ. අවස්ථාවක් දුන්නොත් මේ තියෙන ආණ්ඩුවෙන් 75%ක් විතර ගෙදර අරිනවා. ඒ අවස්ථාව ප්‍රජාතන්ත්‍රවාදී රටක ජනාධිපතිවරයාට දෙන්න පුළුවන්. අපි කියන්නේ නැහැ ජනාධිපතිවරයාට ගෙදර යන්න කියලා. ජනාධිපතිවරයාට ඡන්දයෙන්පත් වෙච්ච නැති වුණාට ප්‍රජාතන්ත්‍රවාදී ලෙස රටේ තියෙන ව්‍යවස්ථාවට අනුව තමයි උපත් වෙලා තියෙන්නේ. අපි ව්‍යවස්ථාවට එළිය වැඩ කරන්න සූදානම් නැහැ. අපි වැඩ කරන්නේ ව්‍යවස්ථාව ඇතුලේ. මහින්ද මහත්තයා ප්‍රකාශ කරලා තිබ්බනේ දැන් මැතිවරණ තිබ්බොත් ඉන්නවා කියලා. ඒ කියන්නේ උණු කැමති මැතිවරණයකට නේ යන්නේ ලැහැස්සි වගේ. ඉතින් මහින්ද මහත්තයා හිතනවා නම් ඡන්දයක් තියලා දිනන්න පුළුවන් කියලා. ඡන්දයක් තියමුකෝ. ඡන්දයක් තියලා රටේ ජනතාවගේ මතයට අනුව හරි ජනතා ප්‍රසාදයක් තියෙන ආණ්ඩුවක් පත් කරගන්න. කවුරු පත් වේද කියන එක ජනතාවගේ අතේ තියෙන්නේ. ජනතාවට ඕල්ටර්නේටිව් තියෙනවා. ඉන්න ආණ්ඩුව තියෙනවා. ඔට්ටුව තියෙනවා. හරි. ඊළඟට සමගි ජන බලවේගය තියෙනවා. ඊළඟට එක්සත් ජාතික පක්ෂය තියෙනවා. ඊළඟට JVP එක තියෙනවා. හරි වෙන වෙන පක්ෂ තියෙනවා. ජනතාවට අවස්ථාවක් දෙන්න. දැන් මුතුමා මොනා කිව්වත් මුතුමාලාගේ පක්ෂයේ රාජී සේරත් මාත්‍ය ඇතුළු කණ්ඩායම කරනවා කියලා කිව්වොත් සහයෝගය නෑ. මම දැක්කේ නෑ රාජිත සේනාරත්න මහත්තයා යනවායි කියලා කොහෙවත් තිබුණේ නෑ. පිළිගන්න ලෑස්ති. ආ පිළිගන්න ලෑස්ති. ඔය මේ ඒ නොයකුත් හට කතා තියෙනවා. යනවායි කියලා නෑ. හැබැයි එතුමා දැන් ඔය ප්‍රශ්නට අදාළව එතුමා කියලා තියෙනවා මේ දවස්වල සමාජ මාධ්‍යවල යනවා මේ මගෙනුයි ඉරාන් ගෙනුයි ඇහුවා. කබීර් හිටියේ නැහැ. කබීර් හිටියා නම් කබිරුත් කියන්නේ ඒකම තමයි. ආර්ථිකය හදන්න මේ සජිත්ට පුළුවන්ද කියලා අපි බෑ කිව්වා කියලා. ඊට පස්සේ සජිත් මේ නායකතුමාගෙන් ඇහුවාම ඔහු ඒකට උත්තරයක් දුන්නේ නැතුව බලන් හිටියා කියලා. මෙතන පක්ෂය වෙනුවෙන් මම යම් කිසි අදහසක් ප්‍රකාශ කරන්න කැමති. එකක් තමයි පක්ෂයේ අභ්‍යන්තර දේවල්. සාමාන්‍යයෙන් ඒවා අභ්‍යන්තර සාකච්ඡා. හරි පක්ෂයේ අභ්‍යන්තර සාකච්ඡා ගිහිල්ලා නොයෙකුත් පුද්ගලයන් අපහසුතාවයට පත් වෙන විදියට ප්‍රකාශ කිරීම ගැන මම කනගාටු වෙනවා. හරි දෙවනි කාරණාව තමයි ඇත්ත වශයෙන්ම සමගි ජන බලවේගය විතරයි මේ
naya gulen midima saha antagahi tirasara samvardhane wenuwen salasma kiyala agosto maase 12 wenida ape weda piliwela idiripat kare wena kisima desapalana paksha weda piliwela mokadda kiyala idiripat karala neha karunakala gihilla balanna agosto maase 12 wenida hari man dine harinama kiyanna agosto maase 12 wage thamai mata mataka Agosto 12. Itu kohomada weda piliwela naha kiyanne? Kawuda kiyanne weda piliwela naha kiyala? Me tan tan wala wetcha kathawak neme me kiyanne. Me tiyenne hari Sri Lanka mohona dena aarthika arumude anapekshika nowe dasa ganna okkoma tiyala. Api kiyenawa ape weda piliwela hari me me weda piliwela kiyala api karana 10 ki මේ වැඩපිළිවෙල ඉදිරිපත් කරනවා. හරි කෙටියෙන් අපි ප්‍රශ්නේ මොකද්ද කියලා මේ පිටු 3 4 දෙන්න. හරි මේ පිටු මේකේ 23ක් තියෙනවා. අපි සාරාංශයක් දීලා තියෙන්නේ. තව පිටු 50ක් විතර වෙනම මේ මේ අපිට මේ වාර්තාවක් තියෙනවා. ඒකේ සාරාංශ වාර්තාව තමයි අපි පාර්ලිමේන්තුවේ සභාගත කරේ සමගි ජන බලවේගයේ. Eke itamat na itamat na rijuwa ma apikia na wa moka dape nam sadahan kara punisa eke apikia na meke ape artika kami tua haraha tamai nirmane kere eran wikramanata kabir hasim harsa di silva eke ma kia na wa me sampur ne ma sati prema dasa naai ketuma gi anu danu masaha eke katu ya tuwi tripat kara ne kia eto kodo oya hatra tena kara ne Rajita amat tuma kian, di Rajita amat tuma ada puluang, ikut los dolos sini dah, hand sarti ke kato, teka kiaman. Tuh apa deh rijuah, mama merah deh, minisun deh kian, nona apa deh rijuah mau ada pilih velak tiennon. Ada pilih velak tienna, itu rat nemi, apa deh khanda amak kienno. Apa deh jati antare, ini awasnya sahayuk ya, laba akan ada puluang, heki apa kut tiennon. Hari, api me ada pilih velak, parlimen tuh di tripat kira, api me ada pilih velak. මේ අනිත් මේ මේ පුද්ගලයන්ට ආයතන වලට ඉදිරිපත් කරා ලෝක බැංකුවට ජාත්‍යන්තර මූල ආරමුතට පවා මේක ගිහිලා තියෙනවා මේකේ තියෙන කාරණා 10ක් නාර්බුදයේ කලමනාකරණය කිරීම මූල්‍ය සහ විනිමය අනුපාතික ප්‍රතිපත්තිය ආදායම් ස්ථාවර කිරීම වියදම් පාලනය රාජ්‍යාංශයේ කලමනාකරණය බලශක්ති හා මහජන උපයෝගිතා වෙළඳාම කර්මාන්ත කෘෂිකර්මය සහ සේවා ප්‍රවර්ධනය නිෂ්පාදන සාධක වෙළඳපොළ ප්‍රතිසංස්කරණය ශක්තිමත් සමාජ ආරක්ෂක ජාලය විනිවිදභාවයේ සහ වගකීම. හරි. ඉතින් සමග ජන බලවේගයට වැඩපිළිවෙලක් තියෙනවා. ඒ වැඩපිළිවෙලින් මේ රට ගොඩ ගන්න කෙටි කාලීන මධ්‍ය කාලීන මේ අදහස ඉදිරිපත් කරලා තියෙනවා. හැබැයි අපි ඊට එහා ගිහිල්ලා තියෙනවා. ඒක කියන්නේ අපි ඊට එහා ගිහිල්ලා තියෙනවා. ඊට එහා ගිහිල්ලා පොඩ්ඩක් ඉන්න. ඒක මම කියන්න. ඒක වැදගත්. හරි ඊට පස්සේ අපි කියනවා මේ එදිනදා ජීවිතය ගැටකසා ගැනීමෙන් ඔබට යාම ඔබට සැමට සෞභාග්‍ය උදා කිරීමේ පදනම කියලා සමගි ජන බලවේගයේ වැඩපිළිවෙල. හරි මේකේ කියනවා හොඳට අහගන්න. හරි දාර්ශනිකව අපි සමාජ වෙළඳපොළ ආර්ථිකය පිළිබඳව විශ්වාසය තබා ඇතමු. ඒ පුද්ගල නිදහස හා ස්වාධීනත්වයේ තහවුරු කරන ආර්ථික ලිබරල්වාදය හා සාධාරණත්වය හා යුක්තිය තහවුරු කරන දේශපාලන නිදහසේ මොහොතකි. මෙම සමාජ තත්ත්වයේ යටතේ වෙළඳපොළ තරගකාරීත්වය හා තරගකාරීත්වය දිරිමත් කිරීම සිදු කිරීම හා ඒ අතරම පොදු පහසුකම් හා සමාජ ආරක්ෂණය ලබා දිය යුතු වේ. වෙළඳපොළ තරගකාරීත්වය පුද්ගලයාගේ හා ආර්ථිකයේ සාර්ථකත්වයට පාදක වන ප්‍රධානතම කාරණාව බව අපි තරයේ විශ්වාස කරමු. මෙය පාලන රෙගුලාසිය හා සමගයේ සහාය අවශ්‍ය ක්‍රියාවලියක් බව අපි දන්නෙමු කියලා දීර්ඝව අපේ අදහස ඉදිරිපත් කරලා තියෙනවා. අපි කොහොමද මේ රට ගොඩගන්නේ කියන එක ගැන අපි සාකච්ඡා කළා. කරුණු ඉදිරිපත් කරලා තියෙනවා. මේ රට කොහොමද ලෝකෙත් එක්ක එකතු කරලා හරි ගෝලීය නිෂ්පාදන ජාලවලට මේ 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 ආදේශ කරලා මේ රටේ කොහොමද තරුණ තරුණියන්ට රැකියා නිර්මාණය කරන්නේ කියන ඒ සම්බන්ධයෙන් අපේ ඍජු ප්‍රතිපත්තියක් තියෙනවා.
වැඩ පිළිවෙලක් තියෙනවා. කවුරු හරි කියනවා නම් අපි කිව්වා කියලා අපි දන්නේ නැහැ කියලා මොකද්ද කරන්න තියෙන්නේ? අපි කනකාට වෙනවා එහෙම දෙයක් කිව්වට. අවසාන ප්‍රශ්නේ. අලුතෙන් කැබිනට් එකක් පත් වුණොත් ඔබතුමා ඒකේ නැහැ කියලා ෂුවර්ද? අලුතෙන් පත් වෙන කැබිනට් එකේ ජනතාවගේ මේ ජනතාවගේ මතය පරිදි ඡන්දකින් පත් වෙන ඊළඟ කැබිනට් එකේ අපි ඉන්නවා. ආණ්ඩුව කවුද? ආණ්ඩුව එනවනේ. තමුන් අදහන්න. අපිට ඒක ඒක ප්‍රශ්නයක් නෙමෙයිනේ. ආවොත් කියන එක ප්‍රශ්නයක් නෙමෙයි. හරි. ඊළඟට ආණ්ඩුව එනවා. ඒක දෙකක් නැහැ. නමුත් අපි ජනතාවගේ උවමනාව නැත්තම් අපි කැබිනට් එකක නැහැ. ඒක ජනතා මතය තියෙන්න ඕන. හරි මැන්ඩේට් එකක් තියෙන්න ඕන. හරි මිනිස්සු අපිට කැමති නැත්තම් අපිට ඡන්ද දෙන එකක් නැහැ. හර්ෂද සිල්වා කියන්නේ සාමාන්‍ය පුද්ගලෙ. මේ සාමාන්‍ය මේ රජයේ සේවකයෝ දෙන්නෙක්ගේ දරුවෙක්. සාමාන්‍ය මිනිහෙක් මම. හරි අම්බලංගොඩ හික්කඩුවෙන් ආපු සාමාන්‍ය පවුලක සාමාන්‍ය පුද්ගලෙක් මම. මම ඉදිරිපත් වෙනවා ඡන්දෙට. මිනිස්සු මට ඡන්ද දෙනවා. එහෙම නැත්තම් මිනිස්සු මට ඡන්ද දෙන්නේ නැහැ. හරි දෙනවනම් මේ අපි ඒ අවස්ථාව නිහතමානීව පිළි අරගෙන මේ අපිට කරන්න පුළුවන් උපරිමය කරනවා. දුන්නේ නැත්තම් ගෙදර යනවා. ඒක තියෙන ජනතාවගේ අතේ. හැබැයි අපි දන්නවා ජනතාවගේ මතය මොකද්ද කියන එක දැන් මහ පොළොවේ පේන්න තියෙනවා. මේ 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 කණ්ඩායමට මේ මේ ජනතාවගේ මතය ජනතාවට ඔවුන් කෙරෙහි විශ්වාසයක් නැහැ. ඒක තමයි ඇත්ත කතාව. හරි. හරි.